ඩොක්ටර් ලියුමක් තියෙනවද? ලියුමක්? මැගසින් ලියන්නේ මැගසින්. මැගසින්. ආ ඊළඟ එන්න. May I come in doctor? කමින් කොට ඇවිල්ලානේ. ඇවිල්ලාද? ඉඳගත්තා කමක් නෑ නේද? ඉඳගෙන ඉවරනේ. ආ ඉඳගෙන ඉවරයි නේ. මේ ඩොක්ටර් මම දෙයක් කියන්න ආවේ. හැබැයි හිනා වෙන්නේ නෑ කියලා ප්‍රොමිස් වෙන්න. නොදැකින් කාලා කන්නියා. මොකටද හිනා වෙන්නේ? මොකටද හිනා වෙන්නේ? හිනා යනවා. හා හා. ගිහින් තේ දෙකක් හදන් එන්න. තේ දෙක. නෑ නෑ එක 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 මේ ලෙඩෙක් නේ ඇවිල්ලා තියෙන්නේ. අඩු සීනි. සීනි ප්‍රශ්නයක් නෑ. සීනි ප්‍රශ්නයක් නෑ, තේ එකක් හදන් එනවා. ඩොක්ටර් මටත් තේ. අයට ප්ලේට් භාගයක් ගෙන මට එකක් ගේන්න. එකක්. ඔව්. එකක්. භාගය එකයි. ඔව්.